හෙලෝ ගයිස්, ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ ටෙක්නික් ප්‍රෝ YouTube නාලිකාවට. හරි, ඉතින් අද ගෙනාවේ සුපිරි සුපිරි ෆොටෝ ගන්න පුළුවන් වැඩ කෑලි දාලා ෆොටෝ ගන්න වල සුපිරි සුපිරි ඇප් එකක් ගැන. හරි, ඉතින් මං දන්නවා ඔයාලා ෆෝන් එකෙන් බජට් ෆෝන් එකක් හින්දා ඔයාලගේ ෆෝන් එකෙන් සුපිරි වැඩ කෑලි දාලා ෆොටෝ ගන්න බැරුව ඇති. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක ඔයාට හරි, ඉතින් ඔයාලා ඩිස්ප්ලේ එකේ පේනවා ඇති මම වැඩ කෑලි දාලා ගත්ත ෆොටෝ ටික. හරි යාළුවනේ, ඉතින් ඔයාලට පේන්න තියෙන එතනදිම මේ ඇප් එකේ කොච්චර ක්වොලිටි භාවයක් තියෙනවද කියලා පේන්න ඇති. එහෙනම් ඉතින් ඔයාලා මේ වීඩියෝ එක ස්කිප් කරොත් ඔයාලට හරියට ඇප් එක දාගන්න බැරි වෙයි. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. හරි ගයිස්, ඉතින් ඔයාලා මුලින්ම යන්න ඕනේ Play Store app එකට. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕන සර්ච් බාර් එකට ගිහිල්ලා HD camera කියලා පොඩි සර්ච් එකක් දාගන්න. හරි, ඉතින් මං ඔයාලට ඔය පෙන්නන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මං ඉතින් ඩවුන්ලෝඩ් කරගෙන ඉවරයි. හරි, ඉතින් මම ඒක ඕපන් කරගන්න තමා හදන්නේ. හරි, ඉතින් මං ගැම්මටම ඕපන් කරගන්නවා. පර්මිෂන් ටිකට ඔක්කොම ඔලෝ දෙන්න. හරි ගයිස්, ඉතින් මෙන්න මෙහෙම ලෝඩින් වෙලා ඔයාලගේ කැමරාවට එයි. ඔයාලට ඉතින් හිතන්නත් බැරුව ඇති මේ ෆෝන් එක මගේද මගේ ෆෝන් එකේ කැමරාවද කියලා. හරි, ඉතින් මේක ෆිල්ටර් දාලා ගත්තොත් සුපිරි සුපිරි වැඩ කෑලි දාලත් ගන්න පුළුවන් ෆොටෝ. හරි යාළුවනේ, ඉතින් ඔයාලා මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න පුංචි වෙලාවක් අරගෙන. හරි ගයිස්, ඉතින් ඔයාලට ගොඩක් ෆිල්ටර් ජාති මේකෙන් දාන්න පුළුවන්. ඒ වගේම තමා ගොඩක් ඒ කියන්නේ ඔප්ෂන් ගණනාවක් මේකේ තියෙනවා. හරි ගයිස්, ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. හරි, ඉතින් අපේ වීඩියෝ ක්වොලිටි වුණත් හොඳටම පුළුවන්. හරි, ඉතින් ඔයාලා YouTube කරනවා නම් ෂෝට් වීඩියෝ වලට වෙනම ඔප්ෂන් එකක් ඒ කට්ටිය හඳුන්වා දීලා තියෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් සුපිරියට ෆොටෝ ගන්න, වීඩියෝ කරන්න. හරි, ඉතින් ඒකේ ඔයාලට තව ඔප්ෂන් එකක් තමයි බ්ලර් කර හැකි. ඔයාලා සාමාන්‍ය ෆොටෝ එකක් අරන්නේ බැක්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරන්නේ. මේකෙන් බැක්ග්‍රවුන්ඩ් ඉතින් ඔටෝ බ්ලර් කර හැකි. හරි, ඉතින් ඒකත් ඉතින් ඔයාලට සුපිරි සුපිරි වාසියක් තමා. හරි, ඉතින් මේකේ ප්‍රෝ මෝඩ් කියලා තියෙනවා. ඒකෙනුත් සුපිරි සුපිරි විදියට ක්වොලිටි එක කලර් වෙනස් කරලා කලර් ෆිල්ටර් ගණනාවක් තියෙනවා. එහෙම ෆොටෝ ගන්න පුළුවන් හැකියාවක් ඔයාලට තියෙනවා. හරි, ඉතින් මං ගයිස් ඔයාලට මං පෙන්නන්නම් තව කලර් ෆිල්ටර් ගණනාවකින් මං ඇඩ්ජස්ට් කරගෙන කැමරාව ගහගත්ත ෆොටෝ ටිකක්. හරි, ඉතින් ඔයාලට ෂෝට් වීඩියෝ වලට ගියාට පස්සේ ඒකටත් ෆිල්ටර් දාලා වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්න පුළුවන් ඉතින්. හරි, ඉතින් ඔයාලට පේන්න ඇතිනේ මේක නම් මාර මාර සුපිරිම ඇප් එකක්. හරි, ඉතින් ඔයාලා මේ ඇප් එක හොඳට වාසියක් වෙන්න කියලා මං හිතනවා. හරි ගයිස්, ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මං හිතනවා වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලගේ ෆෝන් එකට සුපිරිම සුපිරි ෆොටෝ වැඩ කෑලි දාලා ගන්න පුළුවන් වෙන්න ඇති මං කියලා හිතනවා. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ආයෙ මේ වගේ සුපිරි වීඩියෝ එකකින් නැවත හමු වෙමු. එහෙනම් ඉතින් ජය වේවා.